මේ අපි මේ සිටින මළුව, මේ අපේ දෑසට පේන උතුම් ස්වර්ණමාලී මහා සෑ රජාණන් වහන්සේ දෙව්ලොවත්, බ්‍රහ්ම ලෝකයත්, මනුස්ස ලෝකයත්, නාග ලෝකයත් කියන සියලුම ලෝක අතරින් සුවිශේෂීම ස්තූප රාජානන් වහන්සේ තමයි ස්වර්ණමාලී මහා සෑ රජාණන් වහන්සේ. ඒකට හේතු කිහිපයක් තිබෙනවා. මේ ස්වර්ණමාලී මහා සෑ රජාණන් වහන්සේ පිහිටි භූමියට ලොවුතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ, අපේ ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ 500ක් මහරහතන් වහන්සේලා සමග වැඩම කොට සමාපatti සුවයෙන් වැඩ හිටපු ශ්‍රී සම්බුදු සිරිපා පහසින් පාරිශුද්ධත්වයට පත් වුණ බිමක්. ඊට කලින් ලෝකේ පහළ වුණ කකුසඳ කෝණාගමන කාශ්‍යප කියන බුදුවරු තුන් නමටම මේ ලංකා දූපත අතපැන් වක් කරලා පූජා කරලා තියෙන්නේ මේ රුවන්වැලි සෑ භූමිය පිහිටි මේ පින්බිමේ. එතකොට බුද්ධ ශාසනයට බුද්ධ ශාසන හතරකම මේ භූමිය ලංකාව පූජා වෙච්ච තැන මෙතන. ඊළඟට බුදුරජාණන් වහන්සේ මොහොතේ මෙතන මහා ශාල කියලා දිව්‍ය පුත්‍රයෙකුට කියා හිටිනවා. දිව්‍ය පුත්‍රයා අනාගතේ භාග්‍යවතුන් වහන්සේගේ වැඩිමනක් ධාතු තැන්පත් මහා සෑය ඉදි වෙන්නේ මෙතන. ගාමිණී අභය කියලා පින්වන්තයෙක් පහළ වෙලා ඒ ස්තූපය කරවනවා. මේ භූමියට මහා කස්සප මහරහතන් වහන්සේ වැඩම කළා. මේ භූමියට සාරිපුත්ත මහ මුනිඳුන්, මුගලන් මහ මුනිඳුන් වැඩම කළා. ඉතින් මහා කස්සප මහරහතන් වහන්සේට මේ කාරණා හොඳට මතක හිටියා. ඉතින් බුදුරජාණන් වහන්සේ ලංකාවට වඩිනකොට එවකට මේ භූමියේ මිනිසුන් නෑ. ඉතින් මේ භූමිය බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් වෙන් වෙච්ච භූමියක් විදිහට කටුරහොල් ඇති වෙලා කාටවත් අපිරිසිදු කරන්න බැරි විදිහට මේ භූමිය වෙන් වෙලා තිබුණා. ඉතින් දුටුගැමුණු මහරජුරෝ තමයි 28ක් යුද්ධ ජය අරගෙන මේ අනුරාධපුරයට පැමිණ බෝධීන් වහන්සේ වන්දනා කරලා එනකොට අශ්වයා තමන්ගේ පාලනයෙන් ගිලිහිලා ඒ අශ්වයා කැලෑ වැදුනා මේ පැත්තට. ඒ වැදිලා ඒ අශ්වයා එනකොට මිහිඳු මහරහතන් වහන්සේගේ වචනයෙන් මිහිඳු මහරහතන් වහන්සේ සපු මල් අරගෙන දේවානම්පියතිස්ස රජුරු ඉදිරියේ මේ භූමියට ඉස්සා මේ පොළොව කම්පා වුණා. ස්වාමීනි ඇයි පොළොව සෙලවුනේ? මහරජා අනාගතේ මහා ස්තූපයක් ඉදි වෙනවා මෙතන. තුන් ලෝකයටම අසදෘශ ස්තූපය. ඉතින් ස්වාමීනි මම කරන්න නෑ, ඔබට ගොඩක් කටයුතු තියෙනවා. ඔබගේ මුණුබුරෙක් ඉන්නවා ගාමිණී අබේ කියලා අනාගතේ. එතුමා තමයි මේ ස්තූපය කරවන්නේ. අන්න ඒ විස්තරේ ලියලා මේ කණුවක හිටවලා තමයි දේවානම්පියතිස්ස රජුරෝ මේ භූමිය වෙන් කරලා තිබ්බේ. ඉතින් අර ඒ කණුව ළඟට තමයි අර දුටුගැමුණු රජුරෝ බෝධීන් වහන්සේ වැඳලා එනකොට අශ්වයා නෑ මේ කැලෑ පැනලා පැමිණි. ඇවිල්ලා අර කණුව වටේ කැරකෙනවා. රජුරෝ අශ්වයාගෙන් බැහැලා කණුවේ අකුරු කියවනකොට අනාගතේ ගාමිණී අබේ කියලා රජ කෙනෙක් මෙතන මහා ස්තූපයක් ඉදි කරනවා කියන අකුරු දැකලා ඉපදෙන්නත් කලින් තමන්ගේ නම ගලක කොටා විස්තර අනාවැකි කියපු බව සිහි කරනකොට රෝමෝද්ගමනය වුණා. ආන්න ඒ ගල් කුළුණ මෙතනින් එහා පැත්තේ. මෙතනින් අර ආබාධිත අයට යන්න එන්න පාලමක් තියෙනවා. ඒකෙන් එහා පැත්තේ අදටත් ඒ ගල් කුළුණ එළියේ හිටවලා තියෙනවා. දේවානම්පියතිස්ස රජුරුවෝ මැද හිටවලා තිබ්බ ගල් කණුව. ඊට පස්සේ ඒ ගල් කණුව අයින් කරවලා මේ භූමිය සමතලා කරලා දස මහා යෝධයන් මහා ඇතුන්ගෙන් මේ භූමිය හදලා ඒ රුවන්වැලි මහා සෑය කරවපු විස්තර ඔබ අහලා ඇති. මේ රුවන්වැලි සෑයේ උසටම ගර්භයේ උසටම පොළොව ඇතුළටත් චෛත්‍යය තියෙනවා. මොකද මේ පේසාවල්ලු තුනේ උස පමණටම නව ප්‍රමාණයක් පොළොව ඇතුළට කිඳා බැහැලා තියෙනවා. හේතුව ගෞතම බුද්ධ ශාසනයේ අසදෘශ මහා සෑය දඹදිවවත් නෑ මෙහෙම සෑයක්. දෙව්ලොවවත් නෑ, බ්‍රහ්ම ලෝකේවත් නෑ. අසදෘශ මහා සෑය සමාන වෙන්නේ නෑ. ඉතින් නාග ලෝකයෙන් තමයි ධාතුන් වහන්සේලා වැඩමවුවේ. ඒ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා. ද්‍රෝණයක් කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේගේ සම්බුදු සිරුරේ සම්පූර්ණයෙන්ම තිබ්බේ ද්‍රෝණ 8යි. අටෙන් එක පංගුවක්ම, අටෙන් එක පංගුවක්ම මේ ස්වර්ණමාලී සෑ රජුන් තුල වැඩ සිටිනවා. තුන් ලෝකේ කිසිම ස්තූපයක එතරම් ධාතුන් වහන්සේලා වැඩ සිටින්නේ නෑ. ඒ නිසා මේ උතුම් ස්වර්ණමාලී මහා සෑ රජුන් එතරම් ආනුභාවයි. ඒ වගේ භූමියක තමයි අද ඔබ මේ පින්කම් කරන්නේ. ඊළඟට ඒ දුටුගැමුණු රජුරෝ මහරහතන් වහන්සේලාගේ අනුග්‍රහයෙන් මේ සෑය තුන් වතාවක් වැදකුණු කරලා ඔය පේසා මල්ලු මට්ටමින් උඩට නැගලා ධාතු ගර්භයට බැස්සා. දොරකින් නෙවෙයි ඇතුල් වෙන්න තියෙන්නේ, උඩින් බහින්න තියෙන්නේ මේ සෑ රජාණන් වහන්සේගේ ධාතු ගර්භයට. එහෙම උඩින් බැහැලා ඇතුලේ තියෙනවා ගොඩාක් රන් රිදී මුතු මැණික් පාෂාණ වලින් බුදුරජාණන් වහන්සේගේ මුළු බුද්ධ ශාසනයම අඹලා තියෙනවා ඇතුලේ. බාතිය කියන රජුරෝ මේ සෑය ඇතුළට ගිහිල්ලා තියෙනවා. ඉර්ධියෙන් දෙවියන්ගේ උපකාරයෙන්. ඒ ගිහිල්ලා ඇවිල්ලා කියලා තියෙනවා මේ රුවන්වැලි සෑ මළුව වගේ මළු හතරක් ඕන කියනවා ඇතුලේ තියෙන පිළිම ටික එළියට ගත්තොත්. අසූරියන් ධාතු ගර්භයේ ඇතුළත බුද්ධ ඉර්ධියෙන් බුදුරජාණන් වහන්සේගේ අධිෂ්ඨානයෙන් රහතන් වහන්සේලාගේ අධිෂ්ඨානයෙන් දෙවියන්ගේ දිව්‍ය ඉර්ධියෙන් දුටුගැමුණු රජුරුවන්ගේ පුණ්‍ය ඉර්ධියෙන් මේ මළුව වගේ හතර ගුණයක තියන්න ඕන පිළිම රියන් 80 ගර්භය තුල තියෙන. අන්න අසදෘශයි. එවැනි වූ සුවිසල් නිර්මාණයක් සහිත ධාතු ගර්භයක් තුන් ලෝකේ කොහේවත් නැහැ. ඒකයි රුවන්වැලි මහා සෑය අසදෘශයි කියන්නේ. ඊළඟට රුවන්වැලි මහා සෑයේ තව අසදෘශ බවක් තියෙනවා. ඒ තමයි රුවන්වැලි සෑයේ මැද මැණික් වලින් බෝධීන් වහන්සේ මේ නිර්මාණය කරලා ඒ බෝධීන් වහන්සේගේ වටේ රත්තරණින් කරපු බුදු පිළිම 16ක් තියෙනවා. ඒ බුදු පිළිමයක් කෙලින්ම ඉස්සරහා සෑයේ මෙහෙම මැදින් කෙලින්ම පේසාවල් වලින් ඉස්සරහා අපි ඇවිදින මළුවේ සිරිපතුලක් තියලා තියෙනවා. ඒකට සෑය වටේට සිරිපතුල් 16ක්. ඒ සිරිපතුල් 16 තියෙන්නේ ගර්භයේ ඇතුලේ පිළිම 16ක් තියෙනවා. කවුරු හරි සිරිපතුලට නල්ල තියලා දන ගහලා වඳිනකොට කෙලින්ම අර ප්‍රතිමා වහන්සේට තමයි වඳින්නේ. එතකොට අපේ මිනිස්සු ඒව දන්නේ නැතුව රුවන්වැලි සෑය වටේ තියෙන අර සිරිපතුල් වල අඩිය තියෙන ඔයාලා. ඒක හොඳ නෑ. සිරිපතුල කියන්නේ බුදුරජාණන් වහන්සේ සංකේතවත් කරන්නේ. රුවන්වැලි සෑය මළුවේ ඉස්සර සිරිපතුල් ගල් 16ක් තිබ්බා. පස්සේ අවස්ථා කීපයක ඒක ප්‍රතිසංස්කරණය වෙනකොට අර ගල් එහෙ මෙහෙ ගිහිල්ලා තැන් තැන් වලට විසිරුණා. මේක ධම්ම ප්‍රදීපිකාව කියන පොතේ වෙනමම සටහන් කරලා තියෙනවා ඇයි සිරිපතුල් තියෙන්නේ රුවන්වැලි සෑය මළුවේ කියලා. පස්සේ මළුව සමතලා කරනකොට මේක කඩිමුඩියේ සිද්ධ වෙච්ච දේවල් අර කලින් මළුවට උඩින් සිරිපතුල තිබ්බේ. දන ගහලා නල්ල තියලා වඳින්න. පස්සේ අර ගල් අතුරනකොට පොළොවේ මට්ටමටම සිරිපතුල ඇතුළට දැම්මා. එතකොට හොයාගන්න බැරි වුණා. එතකොට මිනිස්සු සිරිපතුල් ගල පාගගනත් යනවා. සමහර අය මේ තරුණ පරම්පරාවේ කොල්ලෝ කෙල්ලෝ ඒක දන්නේ නැති නිසා අර පතුල් දෙක උඩ එයාලා හිටගෙන මේ චෛත්‍යය බලනවා. ඒවා සම්පූර්ණ වැරදි. කියන්න ගියොත් කී දෙනෙකුට කියන්නද? ඒ නිසා මොනවා කරන්නද? ඒ නිසා ඉතින් අපිත් වෙලාවකට අපිටත් හොඳ නැතුව ඇති දැක්කේ නෑ වගේ යනවා ඉතින්. නමුත් දන්න අය දැනුවත් කරන්න රුවන්වැලි මහා සෑය මළුවේ සිරිපතුල් තියෙන පාගන්න නෙවෙයි ධාතු ගර්භය නිර්මාණය කරනකොට ප්‍රතිමා 16ක් සෑය ඇතුලේ තියෙනවා. ඒ ප්‍රතිමාව කෙලින්ම තමයි මළුවේ සිරිපතුලක් තියලා තියෙන්නේ. ඒ සිරිපතුලට වැන්දම ප්‍රතිමාවට වඳින විදියට. ඉතින් කොහොම හරි පින්වතුනි මේ රුවන්වැලි සෑය මළුවේ ඇතුලේ මැණික් ගල් හතරක් තියෙනවා. මේ ලෝකේ කිසි කෙනෙකුට මිල කරන්න බෑ මේ මැණික් ගල් හතර. මේ සෑය ඇතුලට ෆෑසර් හතරක් දැම්මා වගේ එළියයි ඒ මැණික් ගල් හතර හතර මුල්ලේ තියලා තියෙනවා. ඒක ගණන් හදන්න දුටුගැමුණු රජුරන්ගේ කාලෙවත් ඒ ගල් හතරට ගණන් හදන්න බෑ කියනවා. අදටත් ධාතු වංශේ තියෙනවා රුවන්වැලි සෑය ඇතුලේ තියෙන මේ මැණික් ගල් හතරේ වටිනාකම ඒ රජ කාලෙවත් ගණන් හදන්න බෑ කියලා. ඉතින් පින්වතුනි ඒ තරම් ආලෝකය ඇතුළ ඊළඟට දුටුගැමුණු රජුරෝ සක්දෙවිඳුගේ කරඬුවේ ධාතු ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා ඇතුලේ පැදකුණු කරලා අධිෂ්ඨානයක් කළා මේ උතුම් සෑරජානන් වහන්සේ බොහෝ දෙනාට සෙත සලසන බව සත්‍ය නම්, බොහෝ දෙනාට සෙත සලසන බව සත්‍ය නම්, අපි බොහෝ පින් රැස් කරගත්ත බව සත්‍ය නම්, මගේ ශ්‍රද්ධාව සත්‍ය නම්, මේ ධාතුන් වහන්සේලා කරඬුවේ තියෙන්නේ නැතුව ධාතුන් වහන්සේලා එළියට ඇවිල්ලා බුදුරජාණන් වහන්සේගේ රූපේ මැවෙන්න ඕන කියලා. අර ධාතුන් වහන්සේලා කරඬුවෙන් උඩට මතුවෙලා බුදුරජාණන් වහන්සේගේ රූපේ ධාතුන් වහන්සේලාගෙන් සැකිල්ල හැදිලා ඉරිදියෙන් මස් නහර කෙස් පවා පිහිටියා. තුන් ලෝකෙම බුදුරජාණන් වහන්සේගේ රූපේ ඒ විදිහටම මැවිලා තියෙනවා ඇතුලේ මේ රුවන්වැලි මහා සෑරජාණන් වහන්සේ තුළ. ඇස් පිය හෙලන්නේ නැති මොහොත පමණයි තොල් පොට සඟල සොලවන්නේ නැති මොහොත පමණයි හුස්ම ගන්න නැති පමණ පමණයි. එපමණකින් බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාලා අර රූපේ ඒ විදිහටම රුවන්වැලි මහා සෑය ඇතුලේ තිබෙනවා. ඒ නිසා තමයි අසදෘශ. ඉතින් බොහෝ දෙනාට සෙත සලසන මාත් එක්ක අපේ රුවන්වැලි සෑය විහාරාධිපති තැන්පත් අති ගෞරවනීය නායක ස්වාමි පාදයන්න් වහන්සේ අනේ පින් දෙමින් සිහි කරනවා. අපේ නායක හාමුදුරන් වහන්සේ දැන් මොහොතකට කලින් කිව්වා, හාමුදුරනේ බලන්න මිනිස්සුන්ට කොච්චර මහසෑයෙන් පිහිටක් ලැබෙනවද? කිරිහාර විතරක් සෙනසුරාදා උදේ වරුවේ කිරිහාර ට්‍රැක්ටර් 3ක් මළුවෙන් එළියට ගෙනියනවා කියලා. මල් ට්‍රැක්ටර ගණන් එළියට ගෙනියනවා. මිනිස්සුන්ට සෙත සැලසෙන්නේ නැත්තම්, පිහිටක් නැත්තම්, මිනිස්සුන්ට ශාන්තියක් නැත්තම් මෙහෙමත් පුදයිද කියලා අහනවා. මෙහෙමත් පුදයිද කියලා අහනවා. එතරම් පුදනවා මිනිස්සු. එතරම් මිනිස්සුන්ගෙන් සෙනසුරාදා ඉරිදා සතියේ දවස් කියලා වෙනසක් මොකුත් නැතුව මිනිස්සු එතරම් පිහිට සලසා ගන්නවා ස්වර්ණමාලි මහ සෑයේ. මේ බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙනවා වගේ එන්න සුදුසු තැනක්. ලංකාවේ මිනිස්සු බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න එනවා නම් එන්න ඕන සුදුසු තැන තමයි ස්වර්ණමාලි මහා සෑයරජාණන් වහන්සේ. තමන්ගේ ජීවිතේ ශෝක සන්තාප නිවා ගන්න සුදුසු තැන. මට නායක හාමුදුරුවෝ කියනවා, හාමුදුරනේ මේ සෑයේ පිහිට මං තරම් අත්විඳින තව කෙනෙක් ඉන්නවද? මේ වැඩ රාජකාරිත් එක්ක ඔළුව හොඳටම හිර වුණාම මං සෑයේ වට එක වතාවයි කියනවා පැදුකුණු කරන්න. එහෙම්ම නැති වෙලා යනවා කියලා. එච්චර පිහිටක් කියලා. ඉතින් බොහෝ දෙවි දේවතාවුන් වහන්සේලා දෙවියන්ගේ දෙව්ලොව කෙනෙක් හෝ බඹලොව කෙනෙක් හෝ නාලොව කෙනෙක් හෝ මනුලොව කෙනෙක් හෝ අනිවාර්යෙන් සෑය වදිනවා. මේ රුවන්වැලි මහා සෑය හිස් නොවන මොහොතක් නෑ. අපි රෑ 10ට ගේට්ටුව වැහුවට ඒ ගේට්ටු මිනිසුන්ට වැහුණට දෙවියන්ට බඹුන්ට නාගයන්ට යකුන් රකුසන් ආදී කිසි කෙනෙකුට ඒක වැහෙන්නේ නෑ. ඒ නිසා තමන් හරි පන්සිල් පද පහේ තමන් රැකිලා ඉන්නවා නම්, තමන්ට බුදුරජාණන් වහන්සේ ගැන තියෙන ආදරය සෙනෙහස සත්‍ය නම්, තමන් මලක් හරි පුදන්නේ අවංකව නම්, මේ සෑ රජාණන් වහන්සේ වැඳලා තමන්ට පිහිට ඉල්ලන පමාව ප්‍රමාණවත්. ඒ බුදුරජාණන් වහන්සේගේ පිහිට ගන්න තමන්ගේ හදවත සද්ධාවෙන් මුදාහරින්න ඕන. අවංක සද්ධාවක් තියෙන්න ඕන, බොරුව නැතුව..